ඔබේ කොණ්ඩය නිතර කැසීමට ලක් වෙනවා නම්, පීරන කොට සුදු පැහැති කුඩු විශේෂයක් ගැලවිලා එනවා නම් ඒ තමයි ඉස්හොරි. මේ ඉස්හොරි වදයෙන් බේරෙන්නට ලේසි ක්‍රම ටිකක් මම කියන්නයි යන්නේ. එක තමයි දෙහි ගැට හෝ දෙහි ගෙඩි දෙකක් ගන්න. උළුහාල් තේ හැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ මේ ටික සියල්ලම තම්බන්න. තම්බලා පොඩි කරලා හිස ගලවන්න. හිස ගලවලා විනාඩි 15කට විතර පසුව සෝදලා හරින්න. දෙවෙනි ක්‍රමය තමයි අමු ගොඩපර ගෙඩි ටිකක් අරගෙන අතින් පොඩි කරලා ඒවා හිස ගලවන්න. හිස ගලවලා විනාඩි 15කට විතර පස්සේ සෝදලා හරින්න. තුන්වෙනි ක්‍රමය තමයි වෙරළු කොළ ටිකකුයි කොහොඹ කොළ ටිකකුයි මිට මිට අරගෙන බ්ලෙන්ඩරයට දමා බ්ලෙන්ඩර් කරගන්න. ඊට පස්සේ මේ සියල්ල හිස ගලවලා විනාඩි 15කට විතර පස්සේ සෝදලා හරින්න. හතරවන ක්‍රමය තමයි බිත්තරයක් අරගෙන ඒකට දෙහි හැඳි යුස දෙකක් පමණ දමලා හොඳට කලවම් කරන්න. කලවම් කරලා හිස ගලවන්න. හිස ගලවලා මසාජ් කරන්න. මසාජ් කරලා විනාඩි 15කට විතර පසුව ඇල් වතුරින් සෝදලා හරින්න. පස්වන ක්‍රමය තමයි විනාකිරි තේ හැඳි දෙකක් වතුර කෝප්ප භාගයකට මිශ්‍ර කරලා ඒකට දෙහි හැඳි යුස දෙකකුත් මිශ්‍ර කරන්න. ඊට පස්සේ හිස ගලවලා විනාඩි 20කට පසුව සෝදා හරින්න. මේ සියලුම ක්‍රම මගින් ඔබට හිසේ තියෙන හිස් හොරි නැතිකොට දීප්තිමත් කෙස් කලඹක් ලබා ගන්න පුළුවන් වෙනවා. මෙය අනිවාර්යයෙන්ම සතියකට දෙවරක්වත් කළ යුතුයි. එතකොට තමයි ඔබට නිරෝගිමත් කෙස් කලඹක් ලබා ගන්නට පුළුවන් වෙන්නේ..